ව්‍යාකූලවද මිනිස් සිත්සකම් පමුණ තිබෙන බුදුදහමේ ශක්තිය සුවපත් කරන අද ධර්ම දේශනාව පිළිබඳව ධර්ම දේශනාවක වැඩම කොට වටාලේ ගරු දේශකයන් වහන්සේ මොරටුවේ ජුනාව වෙනකාරයේ පොන්ති රාජා රාම අධිපති කොළඹ විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යාපනංශයේ මහාචාර්ය පූජනීය අගලකඩ සිරිසුමන ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස පින්වත්නි මේ රාත්‍රියේ net වන්දිලිය විකාශනය කරන සදහම් දේශනා මාලාවෙහි අද දවසේ මාගේ ධර්ම දේශනාව මෙතෙන් සිදු කරන්නට සූදානම්. අද ධර්ම දේශනාවෙහි දායකත්වය උසුලා ක්‍රියා කරන දායක දෙපළක් සිටින බව සඳහන් වෙනවා. මෝනමල් දෙමිය මල්වානේ ගෙදර මහගෙදර පදිංචි EHM ධර්මවති කුමාරයාමි මහත්මිය ඇතුළු දූ ධර්ම මුඳුරු මිනිබිරයන් තවත් දායකත්වයක් කුසුලන ගල්තිස්ස විජයපාර අංක 31A නිවසේ පදිංචි කුසුමා පෙරේරා මහත්මියගේ ප්‍රාර්ථනාවන් සියල්ල සමෘද්ධිමත් කරමින් ඉෂ්ටසිද්ධ කරවමින් ධර්ම ශ්‍රවණය කරන ඔබ හැම දෙනාගේම අදහස් මල් පළකන්වමින් අද දවසේ මේ ධර්ම දේශනාව මා විසින් සිදු කරන බැවින් දෙනාම ශ්‍රද්ධාවෙන් සම්යුමා අසන්නේ මා දයාවෙන් ඉල්ලා සිටිනවා. විශේෂයෙන් මෙත්තුන් ගුවන්විදුලියේ දිනපතාම යන ධර්ම දේශනාවන් ශ්‍රවණය කරන තාම වැදගත් පුණ්‍යවන්ත ශ්‍රාවක ශ්‍රාවිකාවන් වශයෙන් ඔබට යම් කිසි මතකයක් අවදි කරගන්නට පුළුවන්ද කියලා බලන්න මා ඔබට කියලා දුන්නා. මේ ලෝකේ දෙවියන් සහ මිනිසුන් අතරේදී ගොඩනැගෙන සම්බන්ධතාවය බුදු සමයට අනුව දේව සංකල්පය සාකච්ඡා කරන්නේ කොහොමද කියලා එදා මම සෑහෙන දිග විස්තරයක් ඔබට සිද්ධ කළා. ඒද මම මතක් කළේ උදා කාලවට අපි දෙවියන් එක්ක කරන ගනුදෙනුව අනවබෝධයෙන් කරන බව. අපේ රටේ වර්තමානයේ බැලුවත් මේ අනවබෝධ දේව ඇදහිල්ල බෞද්ධයන් විසින් කරන දේව ඇදහිල්ලක් තිබෙනවා. අන්‍යාගම්වල නම් ශාස්ත්‍රවරයාම දෙවි. ඒ නිසා සමහර විට ඔවුන්ගේ එකම දෙවියා උන්ගේ සාස්වරයන් වෙන්න පුළුවන්. අපිට ඒ ගැන කිසිදු ගැටලුවක් ප්‍රශ්නයක් නැත්තේ නැහැ. අපි අන්‍ය ආගම් ප්‍රශ්න නොකරන නිසා ඒවායේ අනුගාමිකයන්ට භක්තිමතුන්ට ඒවා පිළිබඳව විශ්වාසයක් නැති කරගෙන ඒවා අනුගමනය කරන්න පුළුවන්. බෞද්ධයන්ට තියෙන්නේ බුදුන්ගේ සරණ, දහම් සරණ, සංඝ සරණ. අපි පෙරවන් සරණ ගිය මිනිසුන් බවට පත් වෙලා
බොහෝ පින්දහම් කරමින් දැහැමියන් හැටියට මේ සමාජයේ ජීවත් වෙනකොට අපට දෙවියන්ගෙන් වැඳුම් ලබන්නට පුළුවන්කම තියෙනවායි කියලා සූත්‍ර දේශනාවකින් මා ඔබට උපුටාගෙන පෙන්වුවා. එහිදී අපට වෙනස අවබෝධ කරගන්න පුළුවන්. හුඟක් වෙලාවට අපි දෙවියන්ට වඳින පිරිසක් වෙලා, දෙවියන්ට යදින පිරිස, දෙවියන්ගෙන් යදින පිරිසක් වෙලා, මම හිතන්නේ අපේ ගෞරවනීය සෝම හාමුදුරුවෝ සෑහෙන තමන්ගේ දේශනා ගොඩනැගුවේ මිනිසුන්ගේ මේ මිත්‍යා දෘෂ්ටික අදහස් වෙනස් කරන්න, සම්මා දිට්ඨිය පිහිටන්න, පිහිටුවාලන්නට. ඒ නිසා පින්වත්නි, මේ ධර්මය ශ්‍රවණය කරන ශ්‍රාවක ශ්‍රාවිකාවන් වශයෙන් ඔබ බුදුනුව වෙන්නට ඕනේ. බුදුනුවා කියලා කියන්නේ තෙරුවන් සරණ ගිය කෙනා. තෙරුවන් සරණ ගිය පැහැදිලි පිරිසිදු බුද්ධිමත් බෞද්ධයාට තවත් සරණක් තියෙන්න බෑ. එහෙම වෙනස් වෙනත් දේවල් සරණ යන්නේ අනවබෝධය නිසා. අපි දෙවියන්ට පින් දෙනවා. ඒ ආකාරයෙන් මම කලින් කියලා දුන්නා. සක්ක සංයුත්තේ සංයුත්තනිකායේ සක්ක සංයුත්තේ සක්ක දේවීන්ද්‍රයෝ මනුෂ්‍ය ලෝක දිහා බලාගෙන සමහර මිනිසුන්ට වඳින බව ඒ ගාථාවෙන් මා ඔබට එදා පැහැදිලි කළා. යේකහත්තා පුඤ්ඤකරා සීලවන්තෝ උපාසකා ධම්මේන දාරං පෝසಂತಿ තේ නමස්සාමි මාතලි. සක්‍ර දේවේන්ද්‍රයාගේ මේ ප්‍රකාශනයේ දනු තමන් මනුෂ්‍ය ලෝකෙ දිහා බලාගෙන යම් යම් ගුණ තියෙන මිනිස්සුන්ට වඳිනවා. අපි මේ මිනිස්සු තුළ තියෙන ඕනේ ගුණ මොනවද කියලායි සාකච්ඡා කළේ මේ ගාථාවට අනුව. යම් කිසි ගෘහස්තෙක් පුණ්‍යකරා, පුණ්‍ය ධර්ම තමන්ගේ ජීවිතේ පින්කම් කරමින් ජීවත් වෙනවා නම් ඔවුන්ට දෙවියන් වඳින බවයි පෙන්වලා දුන්නේ. අපි ඊදී කතා කළේ මොනවද දෙවියන්ගෙන් වැඳුම් ලබන කෙනෙක් කළ යුතු පින්කම් කියලා. ඒකට බුදුරජාණන් වහන්සේම දුන්නු පිළිතුරක් තමයි දස පුණ්‍යක්ෂයාවෙහි නියැලීම. ඒ දස පුණ්‍යක්ෂයාවෙහි නියැලීම ගැන කතා කරනකොට එහි පළවෙනි කාරණාව දානය කියන කාරණාව. මම හිතන්නේ ඒ ගැන නැවත නැවත අපි කිව යුතු වන්නේ නැහැ. අපි නිරන්තරයෙන් බෞද්ධයන් වශයෙන් දානය කියන උතුම් පුණ්‍ය ධර්මයේ නියැලෙන. හැබැයි සමහර අය හිතන්නේ මේ දානය කියන එක මහා පරිමාණ පින්කමක් කියලා. එසේ නොවි හැම දවසකම හැම කෙනෙකුටම දානය කියන පුණ්‍ය ධර්මය සිදු කරගත හැකි ආකාරය තමයි එදා අපි ඔබට කියලා දුන්නේ. උත්කර්ෂවත් දානමය පින්කමක් සිදු කරගන්නට මඟ කියා දුන්නා. ඒ සඳහා අෂ්ට පරිස්කාර වගේ පූජාවන් සිදු කරන ආකාරය අපි નિවැරදිව කියලා දුන්නා. ඒ වගේම යමක් තවත් කෙනෙකු වෙනුවෙන් පූජා කරනකොට පූජා බුද්ධිය, අනුග්‍රහ බුද්ධිය මේ කියන කර්ම කාරණා මුල් කරගෙන සිත පිහිටුවා ගන්න හැටි, ඒ සිත පිහිටුවාගෙන සිත පිරිසිදුව තුන් සිත පහදා දානමය පුණ්‍ය ධර්මයේ සිද්ධ කරන ආකාරය තමයි අපි ඔබට සඳහන් කළේ. අද ඉතින් සිත අපි කතා කරන්නේ සීලංච. පින්වත්නි, අපි සිල්වත් කෙනෙක් වෙන්න ඕනේ. සිල්වත් කෙනා යනු කවුද? විවිධ විදියට අපිට සීලවන්තයා නිර්වචනය කරන්න පුළුවන්. සිල්වතා කියලා කියනකොටම අපේ සම්මුති සමාජය තුළ ඉස්මතු වෙන්නේ පොහේ දවසට අෂ්ටාංග සීලය සමාදන් වෙච්ච අර උපෝසත සීලයේ නිරත වුණු උපාසක උපාසිකා පිරිස ගැන තමයි සිල්වතුන් ගැන කියලා. එහෙම සිල්වත් භාවයකට නෙමෙයිනේ, විශේෂ සීලයක් නෙමෙයි. සාමාන්‍ය ජීවිතයේදී, පිටිනෙදා ජීවිතයේදී අපට අනුගමනය කරන්න පුළුවන් දේවල්. ඒ නිසා පින්වත්නි, මේ වෙලාවේ මේ දේශනාව පුරාම ඒ සිල්වත් භාවය වැදගත් කාරණාවක් හැටියට අපි කොහොමද සීලවන්තයෙක් හැටියට, සිල්වතෙක් හැටියට තමන්ගේ ජීවිතය
පවත්වාගෙන යන්නේ කියලා කල්පනා කරන්න ඕනේ. විශේෂයෙන් බෞද්ධයන්ට බුදුරජාණන් වහන්සේ විසින් අනුදැන වදාරා තියෙන්නේ නිසි පන්සිල් පොහොය අටසි. අන්න ඒක තාම වැදගත් සමාජ පිළිගැනීමක්. නිසි පන්සිල් පොහොය අටසි. නිසි පන්සිල් කියලා කියන්නේ නිරන්තරයෙන් ආරක්ෂා කළ යුතු මූලික සමාජ ධර්ම පහක්. ඉතින් අපි මම හිතන්නේ නිසි පන්සිල් කියන කාරණාව විග්‍රහ කරන්න අවශ්‍ය වෙයි කියලා මම හිතන්නේ මේ බණානාය. හැමදාම ජීවිතේ පන්සිල් ගන්නවා, පන්සිල් ආරක්ෂා කරන්න උත්සාහ කරනවා. සමහර කෙනෙක් ආචාර්ය EW අධිකාරම් වගේ අපේ රටේ විදිය විශිෂ්ට පරිවරු ජීවිතේ එක වතාවක් පන්සිල් ලබගෙන තිබුණේ. කොහොමද ගණන් දන්න වැඩිහිටියෝ දන්නවා එක්වරක් පන්සිල් අරගත්තාම තවත් ජීවිතේ ආයේ එක ගන්න ඕන උනේ නැහැ. මොකද ඒ ගත්ත සීලය මැරෙන තුරාම ආරක්ෂා කළ නිසා. ඒ වගේ දාර්ශනිකයෝ චින්තකයෝ ඉන්න පුළුවන්. හැබැයි පුතස්කෙන භාවය නිසා හුඟාක් වෙලාවට කෙනෙකුට එහෙම සීලයක් එක දිගට ආරක්ෂා කරන්න බැරි වෙන්න පුළුවන්. සමහර විට සම්‍ය ප්‍රයෝගයේලා හරි බොරුවක් කියන්න වෙන්න පුළුවන්. ඒක යහපතට සමාජ අම්මල තාත්තලාට දරුවෙක් වැරදි පාරකට යන යම් කිසි යෝජනාවක් අදහසක් ඉදිරිපත් කළාම බොරුවක් කියලා ඒ දරුවා නිවැරදි කරගන්න උවමනා වෙන්න පුළුවන්. එතකොට එතන සම්‍ය ප්‍රයෝගය. නමුත් ඒ බොරුවෙන් දරුවා රැවටීමටපත් වුණා නම් එතන පොඩි සම්‍ය ප්‍රයෝගය වුණත් ප්‍රවටිකමක් සිද්ධ වුණු නිසා සමහර විට ගමන්ට පොඩි පාපයක් වැරද්දක් වෙන්න පුළුවන්. ඒ වගේ සමහර විට ඔබේ අතින් සතෙකු මරන්නේ නැහැ කියලා පොරොන්දු වෙන ගමම්ම අතුරේ ඒ බණහන ගමම්ම බණහන්න පන්සිල් අරගෙන වාඩි වෙලා ඒ අහන ගමම්ම මතුරුවට පහර දෙන්නත් පුළුවන්. ගෙදර ඉන්න කරකොත්තෙක් මීයක් වෙනුවෙන් බෙහෙතක් හේතක් ගහන්නත් පුළුවන්. ඔයගේ දේවල් ගොස්කලාවට කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා පින්වත්නි අර පුතක්කන භාවය නිසා මේ සමාජ ජීවිතයට මුහුණ දෙන්න යනකොට බොරුවක් කියවෙන්න පුළුවන්, වැරද්දක් කරෙන්න පුළුවන්, හොරකමක් පිංචිම හරි ගෙදර අයලි කරන හොරකම් නෙමෙයි ගෙදර වටපිටාව සමහර විට එහෙම දේවල් සිද්ධ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ වැරද්දක් මොකද මේ සීලය කියන එක නිති පන්සිල් කියන එක නිති කියලා කියන්නේම නිරන්තරයෙන් ආරක්ෂා කළ යුතු නිසා. එය එක්වරක් රැගෙන වහාම එය නැවත බිඳුණු පසු අපි කළ යුතු වන්නේ නැවත වරක් ඒ සීලය සමාදානය පිහිටීම. ඒක තමයි ඇත්තටම දැන් අපි ඕනම ආගමික කටයුත්තක් ආරම්භ කරනකොට අපි පන්සිල් පිහිටවනවා. සමහර අය මේක ප්‍රශ්න කරනවා. පන්සිල් ගන්නවා කියන්නේ චාරිත්‍රයක් විතරද? උත්සවයෙන් සමාරම්භය වෙනුවෙන් කරන චාරිත්‍රයක් විතරද? ආගමික කටයුත්තක සමාරම්භක චාරිත්‍රයක් විතරද? දැන් මුලක් වෙලාවට සිද්ධ වෙන්නේ නම් එහෙම තමයි බැලුවොත් එක. නමස්කාරය කියන්නේ තුවාම හාමුදුරුවෝ තමයි නමස්කාරය කියන්නේ. නමස්කාරය කියන අය නැහැ. හැබැයි පැරණි සමාජය බලන්න. අපිට මතකයි අපි ගම්වල හිටියා ශබ්ද නගා නමස්කාරය කියන අය. අද නිකන් ශබ්ද නගා කීම ඒක නිකන් Tamanට හරි නිවට කමක් වගේ. එනිසා මුමුණනවා. මට මතකයි මා පාසලකට ගියහම ඒ පාසලේදී ශිෂ්‍යෝ ඇහුවා මගෙන් ප්‍රශ්නයක් ධර්ම සාකච්ඡාවක් වෙලාවේදී. සම්ඳුරණි අපි ඉත ගුරුවරු කියනවා ගාථා ශබ්ද නගා කියන්නේ. අපිට ඒක කරදරයක්. අපි කැමති දෙමින් කාටවත් නැහැ නේද ගාත කියන. ඔබ වහන්සේ මේ ගැන මොකද කියන්නේ කියලා ඇහුවා. මම හිතන්නේ මේකට ඉතාම හොඳ පිළිතුරක් මං එදා දුන්නා. ඒ පාසලේ දරුවන්ට. මොකද පිළිතුර? දැන් බලන්න ගාත ශබ්ද නගා කියනවා. ඒ ශබ්ද නගා කියනකොට
අපිට වෙන ශබ්ද හින්නේ නැහැ. අපි අර ශබ්දය මුල් කරගෙන අරමුණක පිහිටනවා. සිත ඒ කෙරෙහි අරමුණක පිහිටවා ගන්නවා. එහෙම පිහිටවා ගත්තට පස්සේ වෙනත් බාහිරින් එන දේවල් අපේ අභ්‍යන්තරයට අපි ගන්නෙ නැහැ. එන්නේ නැහැ. එතකොට මොහොතක් හරි ඒ ධාතාව කියන මොහොතේ හරි අපි ඒ කියන ධාතාව හරි ගන්න ශීලය හරි හොඳින් දරා ගන්න. ඒ හොඳින් දරා ගැනීමම තමන්ට ලොකු සංයමයක් බවට පත් වෙනවා. ඒ නිසා පින්වත්නි ශීලය අපි නිති පන්සිල් කියලා කියන්නේම මෙන්න මේ නිසා. ඒව නැවත නැවත කියන්න දවසට හත්කට වතාවක් පන්සිල් සමාදන් වුණත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද එක්වරක් කරගෙන ඊළඟ වර වෙන ඇතුළත තමන්ගේ ඒ ගත්ත සීලය බිඳුනොත් ඒක නැවත අලුත් කරවා ගැනීම තමයි නැවත නැවත ගැනීමෙන් කරන්නේ. ඒක අර චාරිත්‍රයක් විදියට කරන්න යනවා නම් අත්‍යවශ්‍යම එකෙන් පලක් වෙන්නේ නැහැ. ඒක හරි අවබෝධයෙන් කරන්න ඕන. සමහර විට පන්සිල් අරගෙන පැය භාගයකින් ඔබට ඒ සීලය බිඳියයි. දැන් සමහර අය මත්පැන් පානය කරන්නේ. පන්සිල් ගන්නකොට ඒ ශික්ෂාපදය සමාදන් නොවි ඉන්නවා කියලා සමහර වෙලාවට අපිට කියනවා. උගක් වෙලාවට අපේ සමාජයේ සමහර ගෘහස්ත පුරුෂ පක්ෂයයි පිරිමියයි සමහර මේ රාත්‍රියේ නැත්නම් හැම හැන්දෑවකම මතු විත නැතුව ඉන්න බැරි අවාසනාවන්ත තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ඒක ජීවිතයේ අත්‍යවශ්‍ය කොටසක් බවට පත් වෙනවා. ඒ නිසාම ඔව් නැත්තටම ඔවුන්ගේ කිසියම් අවංකකමක් කියාපෑමක් වෙන්න පුළුවන්. මට එය රකින්න බැරි නිසා මම එය පන්සිල් වලින් බැහැර කරනවා. එය සමාදම් වෙන්නේ නැහැ. ඒක ඉතාම බරපතල මිත්‍යා දෘෂ්ටියක්. මොකද ඔබ ඒ මත්යෙන් මද්ද්‍රව්‍ය පානය නොකරමි කියලා පොරොන්දුක් කළා. ඔබට පැහැ ඒකෙන් මිදෙන්න පුළුවන් නම් එතන තියෙනවානේ ඔබේ ශීලය. එතන ඔබ ශීලයක් රැකලා තියෙනවා. ඒ නිසා ඔබ මේ අවසනාවන්ත ඡේදවාක්‍යයක සහසෘජ කෙනෙක් නම් ඒ භාවිතයට නොගන්න හැම විටකම ඒ ශීලය ආරක්ෂා කරන්න උත්සාහ කරන්න. එතකොට ඔබට ඒක ඔබේ ජීවිතයට කිසියම් පුණ්‍ය මහිමයක් බවට පත් වෙනවා. ඒකයි පින්වත්නි නිති පන්සිල් කියලා බුදුහාමුදුරුව අපට පන්සිල් ගැන කියලා දුන්නේ. මේකේ ගැඹුරු අර්ථය තහදන්න මම හිතන්නේ අවශ්‍ය වෙන්නේ අපි හැමෝම දන්නවා මේ තමයි යම් කිසි සමාජ ක්‍රමයක පැවතිය යුතු හොඳම යහපත්ම ක්‍රමවේදය බුදු සසුන විසින් ස්ථාපිත කරපු කවරාකාරයකින්වත් සත්වඝාතනයක් නොකරනවා නම් කවරාකාරයකවත් මනුෂ්‍ය දේපලක් තව කෙනෙකු බැහැර නොගන්නවා නම් කවරාකාරයකවත් කාම අපරාධයක් සිද්ධ වෙන්නේ නැත්නම් කවරාකාරයකවත් බොරුවක් කියවෙන්නේ නැත්නම් බොරුවෙන් සමාජයක් ඉදිරියට යන්නේ නැත්නම් කවරාකාරයකවත් මද්ද්‍රව්‍ය සමාජගත නොවෙනවා නම් ඒ සමාජයේ පරමාදර්ශී සමාජයක් ලෝකේ බුදුහාමුදුරුවෝ ඒ පරමාදර්ශී බව ඇති කරන්න තමයි එවැනි දේවල් මිනිස්සු විසින් ආරක්ෂා කළ යුතුයි කියලා මේ මූලික ශීලයට මේක එකතු කළේ. ඉතින් අපේ රටේ මේ යම් කිසි දැහැමි වටපිටාවක් මිනිසුන්ට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් ගොඩනැගිලා තියෙනවා නම් කිසියම් ආකාරයක ඒකට ප්‍රධාන හේතුව මිනිස්සු මේ කියන මූලික සමාජ අපචාර නැත්නම් මේ පංච දුෂ්චරිත මේවායින් සෑහෙන දුරකට වැළකී සිටින නිසා සමාජයේ ඡේදවාචක අපි දකින්නේ මේ පංච දුෂ්චරිත වලට බය නැතුව ලැජ්ජා නැතුව හුඟක් දෙනෙක් මේවායින් මැරෙන නිසා නිරත වෙන නිසා. ඉතින් ඒ නිසා පින්වත්නි එක මිනිස්සෙක් මේ පංච දුෂ්චරිත වලින් දුස්සලස දෙකකින් තුනකින් වැළකීලා ඉන්නවා නම් ඒක සමාජයට යහපතක්. පුද්ගලයාට යහපතක්. අන්නේ ඒ විදිහට මේවා අපි තේරුම් බේරුම් කරගන්න ඕනේ. බුදුදහම කියලා කියන්නේ හරි නිදහස් ධර්මයක්. මේ තරම් නිදහස්සේ
අනුගමනය කරන්න පුළුවන් ධර්ම ලෝකෙ වෙන ඇත්තෙම නැහැ. මොකද අනිත් ආගම් වලින් උගන්වන දේ අනිවාර්යයි. ඒක අනිවාර්යයෙන්ම පිළිපැදීසි ඒවා පිළිපැද්දොත් ඒය තමන්ගේ ජීවිතයට හානියක්. ආගමික ඉගැන්වීම් උල්ලංඝනය කළාම ඒකට දඬුවම් පතනවා. කවදාවත් බෞද්ධයා පන්සිල් වලින් එකක් හැදුවා කියලා එහෙම දඬුවම් ආගමෙන් පැනවෙන්නේ නැහැ. එහි ආදීනම තමන්ම විඳිනවා. තමන්ටම විඳින්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් සමාජීය වශයෙන් ඔවුන්ට ඒවා විඳින්න සිද්ධ වෙනවා. අපිට හොඳටම පේනවා මහා පරිමාණයෙන් වරකම් කරන මිනිස්සුන්ට අත්විඳිනම හැමදාම ඒ වරකම එක විදිහට කරන්න බෑ. ඒ වගේම කාම අපරාධ කරන මිනිස්සුන්ට අත්විඳිනම බොරු කියලා මිනිස්සු නොමග යවන ඇත්තන්ට මුණ දෙන්න වෙන ඉරණම. බරපතල ලෙස මද්දෞදී නැත්නම් මදු විපේහි ලෝලීන්ට මත්ලෝලීන් තත්ත්වනීරණ. ඉතින් මේවා අපි පැහැදිලිව දකිනවා. ඒවා තමම්ම විදිහ දඬුවම් විසක් ආගමෙන් පනවන දඬුවම් නොවේ. අන්න ඒ නිසා මේ ශීලය ගැන කතා කරනකොට මූලික වශයෙන් පංච ශීලය ගැන අවබෝධයක් ඇති කරගන්න අපි පන්සිල් සමාදන් කරන වෙලාවක ඒ වෙලාවේ ඒකට අවබෝධයෙන් පිළිසෙන්න. බලන්න නිකමට මේ බණා නැත්තෝ මේ කාරණේ අපි සාක්ෂාත් වෙනවද? ඒක හරියට ප්‍රත්‍යක්ෂ කරගෙන තියනවද? අපි ඒක චාරිත්‍රයක් පමණයි නේද? එයින් අපේ ජීවිතයට ඇතිවන යහපතක් නෑ නේද? එනිසා අවබෝධයෙන් පන්සිල්ලේ ඔබ යෙදෙනවා කියලා කියන්නේ දුක්චරිත පහකින් කෙටි වෙලාවකට හරි මිදුණා. ඒක ඔබට එයින් විශාල යහපතක්. ඔබ මේ දුක්චරිත පහකින් ගැලකී සිටින අවස්ථාව ඔබේ මනුෂ්‍යත්වය එළිය කරන අවස්ථාවක්. ඒ නිසා ඕනම තැනක පන්සිල් සමාදන් වෙනකොට නමස්කාරයක් කියන්න කිව්වහම ශබ්ද නගා කියන්න. පන්සිල් ශබ්ද නගා සමාදන් වෙන්න. එතකොට තමයි දැනෙනවා මෙහෙම වරන්දුවක් උනාය කියලා. එතකොට ඒ එහෙම වරන්දුවක් උනාය කියලා සිතනකොටම මොකද්ද වෙන්නේ බලන්න තමන්ට නිකම්ම සිතේ සංයමයක් ඇති වෙනවා. ඒ සංයමය ඔබට ජීවිතය කොච්චර පහසු කරනවද කියලා බලන්න. ඔබේ වැඩ කටයුතු හරිම පහසු කරයි. සංයමය නැහැ කියන්නේ අසංයමය. අසංයමය කියන්නේ අසංවරය. එතකොට අසංයමයෙන් අසංවරයට යනවා. ඒ කියන්නේ තමන්ගේ ඉන්ද්‍රිය සංවර නැහැ. තමන්ගේ අතපය සංවර නැහැ. තමන්ගේ භාවිතාව සංවර නැහැ. තමන්ගේ වචනය සංවර නැහැ. එතකොට සමාජ ජීවිතයේදී මොකද වෙන්නේ කියලා බලන්න. ඒ අසංයමයේ ඒ අසංවර බව විසින් ඔබ මේ සමාජය තුළ පිරිහෙන කෙනෙක් බවට පත් කරනවා. අප්‍රසන්න කෙනෙක් බවට පත් කරනවා. ඒ අය තමයි කේන් කියන්නේ ඒ අයට තමයි වැඩියෙන්. තරහ යන්නේ ඒ අයට වැඩියෙන්. කෝප ගන්නෙ ඒ අය වැඩියෙන්. එතකොට ඔබ බලන්න බොහොම පහසුවෙන් සිල්වතෙක් වෙලා පහසුවෙන් සංයමයටපත් වෙලා පහසුවෙන් ප්‍රසන්න මිනිහෙක් වෙලා පහසුවෙන් ඔබේ වැඩ කටයුතු කරගන්නට හොඳටම වටපිටාව මේ මූලික ශීලයේ තුල අපට තියෙනවා. අපි මේක අවබෝධ කරගන්නේ නැතුව පන්සිල් සමාදන් වෙනවා කියන්නේ නමස්කාරය කියනවා කියන්නේ කියන්නම් වාලි කරන්නම් වාලි කරන දෙයක් බවට පත්වීමෙන් තමයි ජීවිතයේ අසංයමයේ අසංවරයම වර්ධනය කරගන්නවා. ඒකින් අප්‍රසන්න කෙනෙක් වෙනවා. තමන් කරන වැඩ කටයුතු සියල්ල අවසිරියෙන් කරනවා. අවසිරියෙන් ඔය අසංයමයේ නිසා අපි දන්නේම නැහැ අපේ සිත අවසිරිය නැත්නම් හොඳ සිහිය නොවේ. හොඳ සිහියෙන් කරන්න සංයමයේ තියෙන්න ඕනනේ. දැන් බලන්න ශිෂ්‍යේ. ශිෂ්‍යේ මේ රාත්‍රියේ මේ බණහන රාත්‍රියේ ලංකාවේ කොච්චර ගෙවල් වල
දරුවෝ පාඩම් කරනවාද බලන්න. විභාගවලදී ඉදිරිපත් වෙන සමහර අම්මලා ශිෂ්‍යත්ව විභාගයට දරුවෝ පාඩම් කරවනවා ඇති. සමහර දරුවෝ සාමාන්‍ය පෙළ විශේෂයෙන් උසස් පෙළ විභාගයට තව මාස කීපයයි ලක්ෂ දෙකමාරක් තුනක් උසස් පෙළ ලියනවා. ඒ දරුවෝ ඒ පාඩම් වැඩවල ඇති. ඒ පාඩම් කරන දරුවන්ගේ සිත සංයමයෙන් කියනවාද කියන එක හොඳට පරීක්ෂා කරලා බලන්න. මොන දේ පාඩම් කළත් තමන්ගේ සිත කලබලකාරී නම් ඒ දේවල් වලින් කලක් වෙන්නේ නැහැ. සිත ඒකාග්‍ර කරගන්න ඕනේ. එතකොට තමයි ඔබ පාඩම් කරනදී ඔබේ සිතේ දරාගන්න පුළුවන්. විශේෂයෙන් බණවන දෙමෝපියන්ට අපි කියන්නේ ඔබේ දරුවාගේ සිත ඒකාග්‍ර කරන්න ඕනේ. ඒකාග්‍ර කරන්න කියන්නේ ඒක අරමුණකට ගේන්න ඕනේ. මා දුටුවා පුවත්පතකට ලිපියක් අල කර තිබෙනවා ඉරිදා පුවත්පතක සිසුවියක්. ඒ සිසුවිය මේ රටට ඉතාම ශ්‍රේෂ්ඨ ජයග්‍රහණයක් ගෙනා දුන්න සිසුවියක්. 2013 අවුරුද්දේ උසස් පෙළ ජීව විද්‍යා ප්‍රථම ව්‍යාපාරට පත් වෙච්ච සිසුවියනි. ඇය පිටුවක් පුරාම කියපු කතන්දරේ එක තැනක මාධ්‍ය වේදිකාව අහනවා ඔබ මේ විශාල ජයග්‍රහණය කරන්න කොහොමද මනස සම්පූර්ණ කරගත්තේ කියලා. එතකොට ඒ දියණිය කියනවා මම පුංචි කාලේ ඉඳන් පොතපත කියවන්නට උරු වෙච්ච කෙනෙක්. ආගම දහමට උරු වෙච්ච කෙනෙක්. බලන්න ආගම දහමට පොතපතට උරු වෙච්ච කෙනෙක්. නිරතුරුව ආගමික ජීවිතය ගත කරන බුදුන් වඳිනවා හැමදාම උදේට හවසට. ඒ වගේම මම පුංචි සාහිත්‍ය කතා පොත් ජීවිතේ කවදාවත් බැහැර කරේ නැහැ. මේ කොච්චර වැඩ තිබුණත් මට පුංචි කතාවක් කියවන්න ඕනේ. කතා පොතක් කියවන්න ඕනේ. මගේ මේ බැරෑරුම් පාඩම් ඔක්කොම සරල කරගත්තේ මම කියවපු රසවත් කතා පොත් නිසායි කියලා කියනවා. දැන් මෙතන ඉතාලම හොඳ පණිවිඩයක් තියෙනවා. මනස සංසුන් කරගන්න. ඒ කියවු දේවල් සහ ආගමික වටපිටාව Tamante හේතුණායි කියලා. ගෙදර පරිසරය. පින්වත් දරුවනි දෙමාපියනි කල්පනා කර බලන්න මේ ඔක්කොම අවසාන ශීලය. හිතන්න එපා ශීලය කියන්නේ පොලේ දවසට උතුරු සළුවක් පැලඳගෙන ධර්මශාලාවකදී රකින්න ශීලය කියලා. ඊට එහා අපට රකින්න භාවිත ශීලයක් තියෙනවා. ඒ භාවිත ශීලය ගැනයි අපි මේ ඔබට කියලා දෙන්නේ. දෙවියන්ගෙන් වැඳුම් ලබන්න කැලේට ගිහිල්ලා මහා ශීලයන් රකින්න කෙනෙක් වෙන්න ඕනේ නෑ. එදිනදා ජීවිතයේදී ඔබට සීලාචාර මනුෂ්‍යෙක් ඒ සීලාචාර බව ඇති කරගන්නේ සංයමයෙන්. සංයමයෙන් කොහේ ඇති කරගන්න සංයමයෙන්ද? සිතේ සංයමය සහ ඉන්ද්‍රිය සංවරයෙන්. ඒ සියල්ල අපට ජනිත කරගන්න පුළුවන් මූලික වශයෙන් අපි කතා කරන මේ පංච දුස්චරිත වලින් ටික වෙලාවකට හරි මිදෙන්න පුළුවන් නම් එක දවසකට මිදෙන්න පුළුවන් නම් ඒක පුරුදුතාවයක් කරන්න පුළුවන්. ඒක පුරුදුතාවය. සමහර විට පු탁යන භාවය නිසා වස් සිඳිල සිඳිල යන්න පුළුවන්. නැවත අලුත් කරන්න. නැවතත් සමාදන් වෙන්න. ඒක නිසා තමයි ඔය මම මේ දිග පිළිතුරක් ඔබට දෙන්නේ. සමහර කෙනෙක් අහනවා එක දිගට අපි හැම වෙලේම පන්සිල් සමාදන් විය යුතුද? එහෙම අහනවා. යුතුයි අවශ්‍යයි. කදවසකට කීපවරක් ඒක කළත් වැරද්දක් නෑ. මොකද ශීලය අලුත් කළ යුතු දෙයක්. උගත වෙලාවට සමහර දෙනාගේ වැරදි මතයක් තියෙනවා. මම අර මුලින්ම කිව් විදිහට මම කිව්වනේ ආචාර්ය ඊඩබ්ලිව් අධිකාරම් ජීවිතේ කරක් පන්සිල් ගත කෙනෙක් ඔහු ජීවිතේ පුරාම ආරක්ෂා කරනවා. හින්දි බින්දේ නැහැ. අධිකාරම් ලැබෙන හැමෝටම බෑ. ඒ නිසා සමහර වෙලාවට මේ උගත ධර්ම සාකච්ඡා වල ධ්‍යාන ප්‍රශ්නයක් තමයි. විශේෂයෙන් මේ දැන් ගෙවල් වල තියෙන ප්‍රශ්නයක් තියෙනවානේ. ගෙවල් වල කාන්තාවෝනේ ආගමිකයෝ ඉන්නේ. ස්වාමි පුරුෂයා ආගමිකයෝ නෙමෙයි. ස්වාමි පුරුෂයා හිතනවා භාර්යාව කරන පිණින් එයාට නිවන් දකින්න පුළුවන් කියලා. මොකක් කියලාට මේක තමයි 95%ම ඇත්ත. ලංකාවේ දානි සකස් කරන්න ඕනේ භාර්යාව. දානි ගෙනියන්න ඕනේ භාර්යාව. බණ ගෙදරට යන්න ඕනේ භාර්යාව. බණ අහන්න යන්න ඕනේ භාර්යාව. ස්වාමි පුරුෂයා ගෙදර බුදුන් වඳින්න ඕනේ භාර්යාව. ඒ ඔක්කොම භාර්යාවට බාර දෙනවා.
ඒක අපේ මේ රටේ වෙච්ච මහා හේතවාචකය පිරිමියාට කොණ්ඩක් නෑ. ඒක තමයි කියන්න තියෙන්නේ. පිරිමියාට පෞරුෂයක් ආගමිකයෙක් වෙන. හැබැයි පිනේ ඵලය පාද දෙනකොට ඒක සමන්ත සාංශාරික වශයෙන් උත් මේ ලෝක මේ වශයෙන් විකාශ වෙනකොට එතන ස්ත්‍රී පුරුෂ ભેදයක් නෑ. ඒ වගේම භාර්යාව කරපු පිනින් ස්වාමි පුරුෂයාට නිවන් දකින්නත් බෑ. සැප විපාක ලබන්නත් බෑ. ඒ නිසා ඔය සමහර ස්වාමි පුරුෂෝ කරන ප්‍රකාශයක් තමයි භාර්යාවන්ට භාර්යාවරු ස්වාමි පුරුෂයා පොළඹවා ගන්න හදනවානේ. බුදුන් අඳින්න පොළඹවා ගන්න හදනවා, පන්සල දෙක් යන පොළඹවා ගන්න හදනවා, දානයක් දෙනකොට දම්බෙතන පොළඹවා ගන්න හදනවා. ඉතින් සමහර පුණ්‍යවන්ත මහත්තුරු ඉන්න ඕවට කැප වෙලා භාර්යාවත් ඒවට පොළඹවාගෙන බොහෝම කැමැත්තෙන් අපිට ඕන තරම් එනවා. ඉන්නවනම සමහර පියවරු ඉන්නේ සමහර ස්වාමි පුරුෂයෝ ඉන්නෝ නෑ. භාර්යාව ඒව සලාම ඇති. මම පන්සිල් කඩන්නෙත් නෑ. මම පන්සිල් එක දවසක් ගත්තාම මට ඇති නැවත නැවත ඕක කරන්න ඕනෙත් නෑ. එහෙමයි හිතාගෙන ඉන්නවා. ඒගොල්ලෝ නිසා අපි කියන්නේ මිත්‍යා දෘෂ්ටිකයෝ වෙන නිසා. පව් ප්‍රෝගන්න පාචිලිතේ. භාර්යාව පින් කළා ඒ පිනින් කොහොමද ස්වාමි පුරුෂයා සපෝට් කරන්නේ. ඉතින් මේ සමහර ස්වාමි පුරුෂයෝ කියනවා භාර්යාව කරන පින්වලට වියදම් කරන ස්වාමි පුරුෂෝ කියනවා. ඒ නිසා ස්වාමි පුරුෂයා ඒ වියදම් කිරීමේ පිනින් පින් අනුමෝදන් වෙනවා කියලා. ඒ වගේ තර්ක දාන තර්කයෙන් ආගමික කටයුතු මගහරින්න කියලා කියන්නේ බරපතලම මිත්‍යා දෘෂ්ටි. තමන් කරගත්ත දේ තමන්ටනේ. තර්ක කර කර ඉන්න එකද වගකීම. තර්ක කර කර ඉන්න එකද යුතුකම. ඒ නිසා මතක තියාගන්න ගුණ පසුපස්සේ අරස්ත රෝදේ එනවා වගේ තමා පසුපස්ස තමන්ගේ සෙවණැල්ල එනවා වගේ බුදුහාමුදුරු ධම්මපදයේ පළවෙනි ගාත දෙකේදීම ওই උපමාව නෙගත්තේ. ඒ උපමාව නේ පැහැදිලි කරන්නේ. ඒ නිසා භාර්යාවගේ සෙවණැල්ල ස්වාමි පුරුෂයාපත් වෙන්නේ නැති බව මතක තියාගන්න. ඒ වගේම ඒ ස්වාමි භාර්යාව කරන පින ස්වාමි පුරුෂයාපත් වෙන්නේ නැහැ. ඊටවත් වෙන්නේ වියදම් කලාවේ තියෙන එක නිර්ලෝභීව පිනකට දාමකට වියදම් කළා නම් ඒක පිනක් නෙයි. හැබැයි අර මතේ වැරදි. ඒ මතේ පිටා ඉදීමින් ඇත්තටම කරන වියදමින් ඵලතුත් නැහැ. ප්‍රයෝජනෙත් නැහැ. ඒ නිසා පින්වත්නි හොඳට කල්පනා කරන්න මේ ආගමික කාර්යයන් කරනකොට සිල්වත් බව කියන එක අපි හැම වෙලෙම ගොඩනගා ගන්නවා නම් හරිම ලොකු සංහිඳියාවකට යන්න පුළුවන්. මේ සමාජය තුළ ගෙදරක් ඇතුලේ අපි ඔබට යන ඉස්සෙල්ල ගෙදරක් ඇතුලේ බලන්න. හැන්දෑවට එකතු වෙලා පැරණි සමාජෙ මත මතකයි අපේ ගෙවල් වල. අපි ඉන්චි කාලේ ලස්සන මල් වර්ග තිබුණා. අද අපිට ඒ මල් නැහැ. අද වතු සුද්ධ විතරයි ඉතුරු වෙලා. හැම තැනම තියෙන මේ මල් ගහ. අපේ අලුත් දරුවන්ට එහෙම කලාතුරකින් තමයි වෙනස් මල් අඳින්. පෙරදෙනි මල් වත්තටම යන්න ඕනේ මල් ගන්න. ඉස්සර අපි කොච්චර සුවඳ මල් මට මතකයි අපේ ගෙදර අපි වවාගෙන තිබුණ සිංහමුඛ. සිංහමුඛ කියලා මල. මිල් පාට පොන්චි මල. හරිම සුවඳයි. තවමත් මට දැනෙන ඒ සුවඳ. සිහින් කොළ සහිත ගෙත එන පාර දිගේම අපි මේ සිංහමුඛ මල් වවාගෙන තිබුණා. ආදීකේ මල මේ සිංහයෙකුගේ කටවලේ මල. ඒක නිසා සිංහමුඛ මල් කියලා කිව්වා. අද මොන අවාසනාවක් වුණාද මන් දන්නේ ඒ මල් ඔක්කොම මේ පොළොවෙන් අතුරුදහන් වෙලා ගියා. අපි කුංචි කාලේ හැන්දෑ වෙනකොට මේ මල් අපි නේද කඩලා මල් වට්ටියක් හදනවා. හදලා ඒ ගෙදර සියල්ලෝම එකතු වෙලා සරල ජීවිත ගත කරපු අය. අපිට ටෙලිවිෂන් තිබුණේ නැහැ ඒ කාලේ. ඉතලිය තිබුණේ නැහැ ඒ කාලේ. සුත්තර සඳුරු ගෙදරත් කියලා මට මතක් වෙනවා. අපි ඒ ගෙදර ඉඳගෙන ලස්සනට පුදුම් අඳිනවා හැමෝම පවුලේ. ඒ නිසා අපි මේ පුදුම් අඳින නැගිටිනකොට අපි පුදුම වෙනසක් වෙනවා. අපි ප්‍රබල වෙනසක් අපිට එතකොට අපේ සිත සංසුන් වෙලා අපි හරි සංහිඳියාවක්. කවදාවත් ගැටමක් නැහැ. ඊට පස්සේ අපේ පාසල් වැඩ අපි කරනවා. ඒකට අපිට හොඳින් ඒ අපි පාඩම් කරන දේ ධාරණය කරගන්න පුළුවන්කම ලැබුණා. අද මේ වටපිටාව මුළුමනින්ම නැති වෙලා මම හිතන්නේ බුදුන් වඳින්න ගෙදරක වෙලාවක් ආවොත් ඒ ආශිර්වාද කියලා විතරයි.
කොයි තරම් කලාතුරකින් දෙදරද බලන්න ඒ සංවිධියාව ඇති කරගන්න උත්සාහ කරන්නේ. දහසක් වැඩ තිබුණා විනාඩි 10ක් වින් කරගන්න. සමහරට අම්මා ගෙදරට එන්න එක වෙලාවක වෙන්න පුළුවන්. තාත්තා ගෙදරට එන්න එක වෙලාවක වෙන්න පුළුවන්. දරුවන්ට අතිශයින් වැඩ තියෙන්න පුළුවන්. හැබැයි ඔය කරන කැපකිරීම් කිසිවකින් බලක් නැහැ මිනිස්සු ගෙදර නැත්තම්. අවසානයේ මේ ඔක්කොම ගෙදරට එන්නේ අමනුෂ්‍යෝ නම්. කේන්ති අරගෙන බලන්න දරුවෝ උදේ පාන්දර ඉඳන් ඇඳෑව 6 වෙනකන් ටියුෂන් පන්තියේ වාඩි වෙලා ගෙදර එනවා කියන්නේ කොන්දි අමාරුවම හදාගෙන මේ ඉන්නේ. හරියට ඒ 12 අතරේ කෑමක් නැහැ, බීමක් නැහැ, විවේකයක් නැහැ, එක විදියට ඇඳගත් ඇඳුම මේ ඔක්කොම උපීජාවට පත් කරනවා. ඊළඟට කාර්යාලයකට ගියපු අම්මා තාත්තා වෙන්න පුළුවන්. කෝච්චියක හරි බස් එකක හරි සමහරට කඳු නැගලා සාමදේශකර විදියට ගෙදර ආපු අය වෙන්න පුළුවන්. අද වෙලා තියෙන දේ මේ ඔක්කොම ගැටලු ටිකක් निराකරණය කරගන්න පුළුවන් ආපු ගමන් ඔබ ඔබේ ලෝකවලට පිවිසෙන්නේ නැතුව එක්ක ටෙලිවිෂන් එකට පුරුදු වීම, එහෙම නැත්නම් පරිගණකයට පුරුදු වීම, එහෙම නැත්නම් Facebook එකට පුරුදු වීම, එහෙම නැත්නම් වෙනත් මොකක් හරි පියවරුනම් මදුවිත පියමු වීම, ඒ වගේ තම තමන්ගේ ලෝකවල දරුවෝ ටික නම් ඕම්බ ගෙදර වැඩ. ඉතින් මේ විදිහට අපි වෙන වෙනම ජීවිත ගත කරන්න යාම නිසා හරිම හුදෙකලා වෙච්ච මිනිස්සුනේ දැන් ඉන්නේ. ඒ හුදෙකලා බව නිසාම පෞලක සංහිඳියාව නැති වෙලා තියෙනවා. පෞලක තියෙන්න ඕනේ සංහිඳියාව. එකිනෙකා අතරේ තියෙන්න ඕනේ ආදරය. එතකොට මේ දැම්ම අදස් කැට ගන්න පුළුවන් තැනක් හැන්දෑවට ගෙදර ආගමික ජීවිතයට උරු වෙනවා. මේ බලහන බෞද්ධයෙක් ඉන්නවා හරියට. එතකොට අපි බෞද්ධයන්ට කව කියන්නේ බෞද්ධ නොවන අපේ ශ්‍රාවකයන්ට කියන්නේ ඔබ ඔබේ ගෙදර ඒ සඳහා අලොත් මම හිතන්නේ අලොත් කියලා ආඩ. බෞද්ධ කේවල් වල ඒ කටයුතු උඟක් සිද්ධ කොහොම හරි තමන්ගේ ආගමික ශාස්ත්‍රවරුන් ඉදිරියේ ඒ ආගමික යැදීම් ඉදීම් මේවා ශනේකින් හරි සිද්ධ කරගන්න. බෞද්ධයන්ව අපිට තමයි මේවට වෙලා හොයා ගන්න බැරි වෙලා තියෙන්නේ. ඒකම තමයි අපේ ජාතිය අවසනා වෙලා තියෙන්නේ. ඒ නිසා මේ රට සංයමයක් නැති රටක්. බලන්න බස් එකට නැගින සංයමයක් තියෙනවද? බස් එකට නැග්ගම සංයමයක් තියෙනවද? කෝච්චියේ සංයමයක් තියෙනවද? එහෙම නැත්නම් කඩේකට සාප්පුවකට ගියාම සංයමයක් තියෙනවද? අසංයමය තමයි හැමතැනම දකින්න පුළුවන්. අසීලාචාර කවුමයි හැමතැනම දකින්න පුළුවන්. සීලාචාර ගැතිතවතුන් උගස් කාලවට බැහැර වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට මේවා වගාතිකා කරගන්නට බැරි කමක් නැහැ. ඒක මේ මාධ්‍ය විසින් දරන වැයම. අපි කල්ලුත් මේ ගැන කතා කරලා තියෙනවා. මහා භාග්‍යයක් අපට. මේක ඉතිහාස මේට අවුරුදු 40කට එහා නතුගුණ භාග්‍යයක් නේ අද. ගෙවල් වලට වෙලා ඉඳගෙන මේ වගේ දැන් අපි ඇත්තටම වියපත් පරම්පරාවක් ඉන්නවා මේ ධර්මයෙන් සම්සි බලන්න. ඒ දහසක් වැඩ තිබුණා. තමන්ගේ ජීවිතේ නිමා ගන්නවා. මට මතකයි එක ගුරුතුමියක් මට කතා කෙරුවා මේ මාස 3-4කට පෙරදී. එහෙට අතිශයින්ම ජීවිතේ ප්‍රශ්න පිළ ජීවිතයක් තිබුණා කියලා කිව්වා. එහෙට සිය දිවි නසා ගන්න තරම් ජීවිතේ එපා වෙලා තිබුණා කිව්වා. එහෙට පාසලට ගියාම දරුවන්ට උගන්වන්න ඕන දේ මොකක්ද කියලා හිතාගන්න බැරි වුණා කියලා කිව්වා. ඒ තරම් ඔළුව අවුල් වෙලා. ඇයි මොකද කරලා තියෙන්නේ? මේ පාසලේ උගන්වන හාමුදුරු කෙනෙක් ළඟට ගිහිල්ලා ඒ හාමුදුරන්ට කිව්වලු අනේ ස්වාමීනි මගේ ඔළුව නරක් වෙලා තියෙන්නේ. ගෙදර ප්‍රශ්න, ස්වාමියාගේ ප්‍රශ්න, දරුවන්ගේ ප්‍රශ්න මට උගන්වන්න මානසික සහනයක් නැහැ. මොකක් හරි මට ආගමික වශයෙන් ඔබ වහන්සේ මට උපදේශයක් දෙන්න කියලා. පින්වත්නි උන්වහන්සේ කියලා තියෙන්නේ ඔබතුමියට මම පුංචි උපදේශයක් දෙන්නම්. ඔබතුමිය අද රැයෙන් රැය 9ට නිස්සෙත්ෙන් ගුවන් විදුලියේ බණ ටික 3 මාසයක් අහන්න කිව්වා. හැම දවසකම අහපු බණේ සාරාංශය ලියන්නේ කොළු දිනේ දාලා. 3 මාස ඉවරනම මට බණ පොත ගාව දෙන්න කිව්වා. මම ඊට පස්සේ ඔබතුමියට උපදේශයක් දෙන්නම් කියලා කිව්වා. ඉතින් අර ඇත්තටම මේ හාමුදුරුවෝ ඉතාම හොඳ දූරදර්ශී නුවණකින් මේ ක්ෂණිකව මේ පිළිතුර දීලා තියෙනවා. ඉතින් මේ
කාන්තාව මේ ගුරුවරිය එතන ඉඳන් පොතක් තියාගෙන මට කිව්වේ දහසක් වැඩ තිබුණත් මං රෑ 9ට නෙස්ට් එක ළඟට ආවා කියලා. තුන් මාසෙම දිනේ දාලා මම හොඳට සාවධානව අහන් ඉඳලා අන්තිමට මට තේරුණු දේ පොතේ ලියුවා කියලා. ඊට පස්සේ තුන් මාසෙ ඉවර වෙලා මම මේ හාමුදුරුව හම්බුණා කියලා කිව්වා. හාමුදුරන්ට කියලා ධන පොත දුන්නා කියලා කිව්වා ලියපු පොත. දීලා කිව්වා කිව්වා දැන් ඔබ වහන්සේගෙන් මට උපදෙස් ඕනේ නැහැ. මගේ ජීවිතයේ තිබුණු ඔක්කොම ප්‍රශ්න निराකරණය වුණා කියලා කිව්වා. මම දැන් ගෙදර හරිම සතුටින් ඉන්න කෙනෙක් කියලා කිව්වා. මම දැන් හරිම සතුටින් පාසලට එන දරුවන්ට හරිම ආදරෙන් උගන්වන හොඳ ගුරුවරියක් කියලා කිව්වා. මට තේරුණා ගැටලුව තිබුණේ මගේ ළඟ කියලා. ගැටලුව තිබුණේ මගේ ළඟ. මම ලෝකෙට දැනගෙන හිටියා. ස්වාමි පුරුෂයත් එක්ක ගැටි ගැටි හිටියා. දරුවොත් එක්ක මම ගැටුණා. මගේ පාසලේ ශිෂ්‍යයෝත් එක්ක මේ ආචාර්යවරුත් එක්ක මම ගැටුණා. අන්තිමයට මම තුන් මාසයක් බඳහනකට මට දැනුණා ගැටෙන්න ඕනේ මා එක්කමයි. අනුන් එක්ක ගැටෙන්න මොකටද? ඒ නිසා මාත් එක්ක ගැටිලා මගේ ළඟ තිබුණු දුර්වලතා මම එකින් එක අඩු කරගත්තා. දැන් මම මේ ලෝකේ හැරිම සතුටින් ඉන්න කෙනෙක් කියලා මට කිව්වා. දැන් මේ කියලා දෙන්නේ කුමක්ද? මේ ප්‍රත්‍යක්ෂ නිදර්ශන මම ඔබට කියන්නේ මිනිසුන්ට සහනය, සහජීවනය මේ ඔක්කොම මේ ආගමික වටපිටාවක් ඇතුළේ අපිට ගොඩනගා ගන්න බැරි කමක් නැහැ. ඒකටයි සංවිධාව සීලාචාර බව අපිට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා සිල්වත් මිනිස්සු සංයමය ඇති කරගන්න වාචික වශයෙන් බව අපිට පේනවනේ. සමහර කෙනෙකුට කට පරිස්සම් කරගන්න බැහැනේ. දැන් ගෙදරක් ඇතුලේ අවුලක් අවුල් හැදින්නේම කතා කරන්න හැටි දන්නේ නැහැ. ස්වාමි පුරුෂයා දන්නේ නැහැ තමන්ගේ බිරිඳට ආදරෙන් ආමන්ත්‍රණය කරනවා. සමහර විට භාර්යාව දන්නේ නැහැ ස්වාමි පුරුෂයාට ආදරෙන් ආමන්ත්‍රණය කරනවා. ඔය මූලික සම්බන්ධතාව ජීවිතේ පුරාම රකින්න බැරිද අපිට? ඇයි යක්ෂා දේශපතින් කතා කරන්නේ? ඒ දෙමහල්ලෝ ඒ වැරදි ආදර්ශය දෙනකොටම එතන සීලාචාර බවක් පේන්නේ නැහැ. අශීලාචාර කියලා. එතකොට දරුවෝ මේ වචනම පාවිච්චි කරනවා. දරුවෝ මේ වචනම පාවිච්චි කරනවා. ඒ නිසා පින්වත්නි වාචික සංයමයක් සීලේ කොටසක් බව මතක තියාගන්න. හැම වෙලාවෙම දරුවෙකුට අවවාදයක් දෙනවොත් බලන්න දරුවෙකුට අවවාදයක් දෙන්න ඕනේ ආදරෙන්. හරිම ආදරෙන් ඕන වැරද්දක් කරපු කෙනෙකුට අවවාදයක් දෙන්න. මිනිස්සුන්ට විතරක් නෙමෙයි සතෙකුට වුණත් ආදරෙන් කතා කරනකොට ඒ අය තමන් ළඟට වල්දි වනවනේ. අපේ ජාතක පොතේ තියෙන නන්දි විශාල ජාතකය, චුල්ලහංස ජාතකය වගේ ජාතක කතා මොනතරම් මේ සඳහන් නිදසුන් සම්පාදනය කරනවාද? ඒ නන්දි විශාල ජාතකයේදී නන්දි විශාල ගවයා තමන්ගේ ස්වාමියාට ධනයක් අත්පත් කර දෙන්නට විශාල සරත්ත 500ක් එකට තියලා අදින්න හැදුවේ. ඇදලා ඔක්කොකට ඇදලා තමන්ගේ ස්වාමියා ධනවත් කරනවා. ඒයි ස්වාමියා නන්දි විශාල ගවයාට ආමන්ත්‍රණය කළේ කුළුහරකෝ. කුළුහරක ඇද පිය කියලා. ඒ ගවයා අඩියක් අත් ඉස්සරහට ගියේ නැහැ. ඒ වෙලාවේ තමගේ ස්වාමියා පරාද වුණා. ස්වාමියා පරාද වෙන දුකට පත් වෙලා නන්දි විශාල ගවයාගෙන් ඇහුවා ඇයි ඔබ මට මෙහෙම කළේ? ගවයා ඇහුවා මේ බෝසත් ගවයෙක් කියන්නේ කියන්නේ ගවයා ඇහුවා ඇයි මට ඔබ කුළු වාදයෙන් කතා? එයි මං කුළු හරකෙත් මං ඔබට කොච්චර මෙහෙවර කරන්නේ කීකලු සතෙත් මං කරපු වැරද්ද මොකද්ද? මට කුළු හරක කියලා ආමන්ත්‍රණය කරන්නේ. ඒ නිසා මං ඊට පස්සේ ඔබට ආදරෙන් කතා කරන්න මම නැවත වරක් ඔබට නැති වූ ධනය ගැන දෙනවා කියලා කිව්වා. ඊළඟට ආයෙ ඔට්ටුවට ගියා. ඊළඟ ඔට්ටුවේදී මේ බමුණ ගවයට ආමන්ත්‍රණය කළේ හරිම ආදරෙන්. ආදරෙන් ආමන්ත්‍රණය කළාම ඌ කරත්ත 500ම එක වේගෙන් ඇදලා නැති වූ ධනයත් අලුතින් ධනයකුත් තම ස්වාමියාට බ්‍රාහ්මණයාට අත්පත් කර දුන්නා. නන්දි විශාල ජාතකයේ බෝධිසත්ව කතාව
ඒ කතාව ගොඩනගන්නේ සතෙක් පවා සැරපරුස වචනයට කවදාවත් කැමති නැති බව පෙන්නන. ආන්දරින් කතාවක් කරනකොට සතෙක් පවා කැමති බව පෙන්වා දෙන්න. එතකොට චුල්හංස ජාතකය හංසයෝ දෙදෙනෙක් ගැන කරන කතාව. එහි ප්‍රමුඛ කියලා හංසයෙක් ඉන්නවා, ධෘතරාෂ්ට්‍ර කියලා හංසයෙක් ඉන්නවා. ඒ හංස රාජයාගේ හංස සේනාපතියා තමන්ගේ හංස රාජයා උගුලක තහවුරු වෙලාවේ ඉවත් වෙලා ගියේ නැහැ. සියලුම හංස සේනාව ඉවත් වෙලා යද්දී තමාගේ සෙන්පතියා ඉවත් වෙලා ගියේ නැහැ. ස්වාමි ගෞරවයේ ස්වාමි භක්තිය මුලින් කියපු සෙන්පතිය. අන්තිමේදී මේ උගුල අටවපු වැත්ත ආවම වැත්තට කියනවා සෙන්පතියා, අනේ වැද්දෝ මගේ ස්වාමියා මේ රජතුමා මලොත් අපේ සේනාවට රජෙක් නැති වෙනවා. ඒ නිසා මේ රජතුමා නිදහස් කරලා ඒ වෙනුවෙන් මාව උගුලට අටව ගන්න, මාව බැඳ ගන්න, මාව අරගෙන යන්න. ඒ නිසා තමන්ගේ ජීවිතේ පූජා කළා. මේ හංස සේනාපතියා මේ වැද්දට කියපු වචන ටික ඇහුවාම මස්කන පුර වැද්දෙකුගේ පවා සිත් සංයමයට පත් කළා. සිත් සසල කළා. ඒ සසල කරපු සිතින් එදා ඒ වැද්දා මේ හංස රජුරුවත් හංස සේනාපතිත් නිදහස් කරපු හැටි අපේ සුල්හංස ජාතක කතාවේ සඳහන් වෙනවා. එනිසා මම ඒ කතා දෙකක් ඔබට නිදසුන් අරගෙන කියලා දුන්නේ වචනේ වාචික සංයමයේ කියන එක සත්‍යෙක ඉදිරියේ පවා කරන්න පුළුවන් නම් අපට ඒක ලොකු ජයග්‍රහණයක්. එනිසා සත්තු සංයමයෙන් කතා කරනවාට කැමති නම් මනුෂ්‍ය වශයෙන් අපි කොච්චර ඒ සංවරශීලී කතාවට කොයිතරම් කැමතිද. ඉතින් ඒ නිසා මේ සියල්ල අපට ශීලයෙන් ගොඩනගා ගන්න පුළුවන් කියලා. මේ හැදුනට පස්සේ බලන්න සීලේ ලක්ෂණ මිනිසුන් තුළ අපට දකින්න පුළුවන් කන බොන විදියෙන්. හොඳට හිතලා බලන්න සමහර අය කන බොන වාඩි වුණාම කිසිම සංයමයක් නැහැ. කිසිම සංවරයක් නැහැ. හරිම අශීලාචාරනේ. දුරුදුව කනවා. ඇවිද ඇවිද කනවා. හිරව හිරව කනවා. කතා කර කර කනවා. අසංයමයක්. එනිසා මේ කෑම කනවා කියන එකත් සංයමයෙන් කනවා. ඒක සීලේ කොටසක්. එනිසා මේ සීලේ සංයමය ඇති කරගන්න කෙනා ආහාර අනුභව කරන්න ගියාම ඒක සංසම් ක්‍රියාවලියක් ඇති කරනවා. හරිම පිළිසිදුව කරනවා. හැම තැනම ඉඳුල් ගාගන්නේ නැහැ. හැම තැනම ඉඳුල් ඉහිරවන්නේ නැහැ. ප්‍රමාණවත්ව තමන්ගේ ආහාර කොටස බෙදා හදාගෙන හරිම ප්‍රියමනාපව ඒ භෝජනේ යෙදෙනවා. ඒක තමන්ට දිරවන. තමන්ට ඒක ජීවිතයට වැදගත්. ඒ වගේම තමයි ඇඳුමක් පළඳුමක් අඳිනකොට පවා සීලාචාර කෙනෙකුගේ ලක්ෂණ අපිට දකින්න පුළුවන්. සමහර කෙනෙක් ඇඳුම පළඳුම ගැන කියනකොට විශේෂයෙන් බෞද්ධ සමාජයේදී තමා තුල සංයමය ඇතියයි තියනවා කියලා පෙන්වා දෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි ඇඳුම. සුදුසු තමාට සුදුසු ඇඳුම තෝරගන්න එක සමාජයේ සුදුසු ඇඳුමක් වෙන්න ඕන. තමන් කොච්චර ප්‍රිය කළත් ඒක සමාජයට සුදුසු වෙන්න ඕන. ඒක මේ සංස්කෘතියට ගැලපෙන්න ඕන. එනිසා පන්සලට යනකොට අපි අඳින්න ඕනි කොයි වගේ ඇඳුමක්? වෙළඳ සැලට යනකොට අඳින්න ඕනි කොයි වගේ ඇඳුමක්? මංගල්‍යයට යනකොට අඳින්න ඕනි මොන වගේ ඇඳුමක්ද? අවමංගල්‍යයට අඳින්න ඕනි කොයි වගේ ඇඳුමක්ද? පාසලට දෙමව්පියෝ හැටියට යනකොට කොයි වගේ ඇඳුමක්ද? මේ ඇඳුම පවා පුංචිලයාගේ සංගමය පිටකම බලන්න. මම හිතන්නේ ලෝකේ පාසල් දරුවන් ගත්තොත් ලෝකේ අපි රටවල් වල ඕනතරම් දැකලා තියෙනවා. මේ රටේ වගේ ළමයෙකුගේ ලක්ෂණ මිල ඇඳුමක් තවත් නැහැ. සිසුන් රජේ පාසල් අපේ රටේ වත් බලන්න ජාත්‍යන්තර පාසල් වල සමහර වෙලාවට ඇඳුම ඇති. ඒක ඒ ළමයා අසංයමයට පත් කරනවා. ඒ ළමයාට ඒ ඇඳුමෙන් සංයමය ඇති කරලා නැහැ. තමන්ගේ ශරීර අවයව සමහර විට හොඳට නොවැසෙන ඇඳුම් සමහර ජාත්‍යන්තර පාසල් වල නිල ඇඳුම් බවට පත් කරලා තියෙනවා. ඒක ඉතා වැරදි. සුදු පාට ගවුම, සුදු පාට කලිසම
සුදු පාට ෂර්ට් එක හරිම ලස්සනට ඇඳලා ළමේ ගෙදරින් එළියට බස්සනකොට අර සින්දුවක තියෙන වගේ පරිදි රෑනක් වගේ සුදු පරිදි රෑනක් වගේනේ අපි දකින්නේ. ඒ නිසා ඒ ඇඳුම චෛත්‍යයක සුදු ගාලා තියෙන්නේ මොකටද බලන්න. දකින්නකොට සංයමය ඇති වෙන්නේ. ධර්මයකට සුදු අඳන්නේ ඒකයි. ආගමික කටයුත්තට සුදු අඳන්නේ ඒකයි. ඒ නිසා පින්වත්නි ඔබේ සංයමය ඇඳුමින් පළඳමින් පවා ප්‍රකාශ වෙන්න විලාසිතා කරන්න. හැබැයි විලාසිතාව සංස්කෘතික වෙන්න ඕනේ. ඒක අසංයමය සමාජගත කරන ඇඳුමක් බවට පත් වෙන්න හොඳ නැහැ. ඉතින් ඒ නිසා අද දවසේ මේ රාත්‍රියේ මෙකෙම් ගුවන්විදුලියේ ධර්ම දක්ෂිණා ධර්ම දේශනාවට සම්බන්ධ වුණ ඔබට සිල්වතෙක් වෙලා දිව්‍යංගින් ඇඳුම් ලබන්න ඔබ හැම දෙනාටම ශක්තිය ධෛර්යය සම්මා දිට්ඨිය පහළ වේවා. අද දවසේ ධර්ම දේශනාවේ දායක පිරිස දෙපළක් අද දවසේ ධර්ම දේශනාවේ දායකත්වය අරගෙන තියෙන බව සඳහන් වී තිබෙනවා. මූණමල් දෙනිය මල්වානේ ගෙදර මහගෙදර පදිංචි PHM ධර්මවති කුමාරිහාමි මහත්මිය ඇතුළු දූදරු මුණු බුරුමිනි බිරියන් ෆෝන් බලාපොරොත්තු වෙනවා 2011 ජූලයි 16 දින පරලෝසපත් BM ඩිංගිරි මැණිකේ මෑණියන්ට වසර 35කට පෙර පරලෝසපත් PHM ජෝන් බණ්ඩා පියාණන්ට අවුරුදු 25කට පෙර පරලෝසපත් DM රන් මැණිකේ කිරි අම්මාටත් අවුරුදු 20කට පෙර පරලෝසපත් NC තෙන්නකෝන් සහෝදරයාටත් පුණ්‍යානුමෝදනා කිරීම. ඔවුන්ගේ ඒමිය පරලෝසපත් වූ සියලුම ඥාතීන්ට මේ පින් හිමි වේවා. එයයි මේ පින් අනුමෝදන්ව සුවපත් වේවා උතුම් නිවනින් සැනසෙත්වා. සුජීවත්ව වසන සියලු දෙනාට ධර්මෝති කුමාරිහාමි මහත්මිය ඇතුළු සියලුම දෙනාට මේ උතුම් ධර්මාර්ථයෙන් ආශිර්වාද වේවා. නිදුක් නිරෝගී වේවා. සිත සාන්තිය දනසිල්ල උදා වේවා. කරන කියන සෑම දෙයක් හොඳින් ඉහෙන් කරගන්න ශක්තිය ලැබේවා. දේශකයන් වහන්සේට දීර්ඝායුෂ වේවා. ඒ වගේම ගල්පිට විජයපාර අංක 32 හේමිවතේ පදිංචි කුසුමා පෙරේරා මහත්මිය බලාපොරොත්තු වෙනවා. ගල්පිට විජයපාර අංක 32 හේමිවතේ පදිංචිව සිට පරලෝසපත් ආදරණීය පියාණන් වන MAN ප්‍රනාන්දු මහත්මයාට, මෑණියන් වන P මැතිලින් ප්‍රනාන්දු මහත්මියට, ආදරණීය ස්වාමි පුරුෂයා වන හෙන්රි පෙරේරා මහත්මයාට සහ දෙපාර්ශ්වයේ මියගිය ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන්න. ඒ නම් සියු සියලුම ඥාතීන් ඇතුළු මිය පරලෝසපත් වූ දෙපාර්ශ්වයේ සියලුම නෑයෝ අද දවසේ අප විසින් සිදු කරගත්ත මේ උතුම් ධර්මානිසංසය අනුමෝදන් වෙත්වා. දුක්කද තැනක ඉපදි සිටීනම් ඉන් අත මිදේවා. සැපවත් තැනක ඉපදි සිටීනම් ඒ සැපවත් බව වඩා දියුණු පමුණු කරගෙන කෙළවර උතුම් නිවනින් සැනසේවා. සුජීවත්වන දියණියන් තිදෙනාටත් ඔවුන්ගේ පවුල හැමටත් සෙත සාන්තිය රැකවරණය සැලසේවා. අපල උපද්‍රව දුරුවේවා. වාසනා උදාවේවා. කුසුමා පෙරේරා මහත්මියටත් විදු නිරෝගී සුවය චිරජීවනය සැලසේවා. හැම දිනාටම ප්‍රාර්ථනීය බෝධියකින් නිවී සැනසෙන්නට මේ උදාර පුණ්‍යමහිමය හේතු වාසනා වේවා. ආකාශත්තා චුම්මත්තා දේවා නාග මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා.